ආයිබෝවන් හැඩකාරී YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ආවේ ඔයාලට ගෙදරදිම හරි විදියට facial එකක් කරගන්නේ කොහොමද කියන එක ගැන කියලා දෙන්න. අද මම facial එකට භාවිතා කරන්න යන්නේ Herbline එකේ products. ඉතින් මේ තියෙන්නේ ඒ product එකේ පළවෙනි එක Saffron Natural Fairness Cleanser එක. ඊළඟට Saffron එකේ scrub එක. ඊළඟ තියෙන්නේ mud pack එක. ඊළඟට තියෙන්නේ toner එක. ඊළඟට භාවිතා කරන්නේ Moisturizer. ඊළඟට අපිට පුළුවන් day cream එක Herbline එකේම තියෙන day cream එක පාවිච්චි කරන්න. ඊට අමතරව steamer එකක් ඕන වෙනවා. තියෙනවා නම් ගොඩක් හොඳයි. ඒ වගේම cap එකක්. නැගේ cotton පුළුන්. ඒ වගේම towel එකක්. අපි දැන් facial එක පටන් ගන්න යන්නේ. ඉතින් අපි පටන් ගන්න කලින් අපිට හොඳට අත් දෙක සෝදගෙන ඉන්න ඕනේ, හොඳට සබන් දාලා. ඊට පස්සේ අපිට පුළුවන් කොණ්ඩේ මූණට වැටෙන නිසා එක්කෝ බෑන්ඩ් එකක් දාගන්න. එහෙම නැත්නම් මේ වගේ කැප් එකක් වගේ දාගන්න පුළුවන් අපිට. ඒක දාගෙන මෙතනින් අපිට පුළුවන් පොඩි සයිඩ් කටු දෙකක් ගහගන්න තියෙනවා නම්. ඉතින් ඔන්න ඔහොම තමයි කැප් එක දාන්නේ. මුලින්ම කරන්න ඕනේ ක්ලෙන්සර් කරගන්න එක. ඉතින් ඇත්තටම මේක Saffron Natural Fairness Cleanser එක. ඉතින් මේකේ saffron අඩංගුයි. ඉතින් ඒ වගේම මේක ගොඩාක් හොඳයි මේකප් දාලා තිබුණාම මේකප් රිමූවර් එකක් විදියටත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපි කරලා බලමු ක්ලෙන්සර් එක මුලින්ම. මුලින්ම දැන් මම පාවිච්චි කරන්නේ මේ ක්ලෙන්සර් එක. ඉතින් මේක මුලින්ම ගත්තනම් අලුතෙන්ම මුලින්ම කරන්න ඕනේ අපි මේ බොටල් එක හොඳට හොලවන එක. හොඳට කලවම් වෙන්න. ඊට පස්සේ අපිට ඇති තරමට අපි අත් දෙක හොඳට හොදගෙන අපිට ඇති තරමට ක්ලෙන්සර් එක අරගෙන නලල ඉතින් කම්බුල් දෙපැත්ත නහය නලල නිකට. ඉතින් අපිට පුළුවන් බෙල්ලේ උරහිස් දෙක වෙනකම් වගේ ක්ලෙන්සර් කරන්න ගොඩක් හොඳයි. ඉතින් මම මේ වෙලාවේ ඔයාලට මූණ විතරක් ක්ලෙන්සර් කරගන්න විදිය කියලා දෙන්නම්. මෙන්න මේ විදියට හොඳට වක්‍රාකාරව හොඳට මසාජ් වෙන්න ක්ලෙන්සර් කරගන්න. මේක විනාඩි 5ක් 10ක් විතර එක දිගට කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් මෙන්න මේ වගේ තමයි ක්ලෙන්සර් කරන්න ඕනේ. අපි ක්ලෙන්සර් කරගෙන ඉවරයි. දැන් අපි සාමාන්‍ය වතුරෙන් හරි අයිස් වතුරෙන් හරි හොදලා ඉවත් කරගන්න තමයි ඕනේ. මම දැන් සාමාන්‍ය වතුරෙන් හොඳට මූණ හොදගෙන ආවේ. ඉතින් ඒක ඔයාලට පුළුවන් මේ වගේ තුවාලයක් අරගෙන හොඳට තෙත මාට්ටු කරන්න. ඉතින් දැන් ඊළඟට කරන්න තියෙන්නේ ස්ක්‍රබ් එක. දැන් අපි කරන්න යන්නේ ඊළඟට ස්ක්‍රබ් එක. Herbline එකේ Saffron Natural Fairness scrub එක. ඉතින් මේකෙන් වෙන්නේ මැරුණු සෛල ඉවත් වෙනවා. ඒ වගේම pigmentation නැති වෙනවා. ඉතින් මේක ගොඩක් හොඳයි. ඉතින් මේක පාවිච්චි කරනකොට මේක හොඳට සොලවලා හොඳට මේ වගේ සොලවලා පාවිච්චි කරන්න. ඇත්තටම මේක ගොඩක් හොඳයි. මේක පාවිච්චි කරනකොට අනිත් ඒවා වගේ නෙවෙයි. මේ ස්ක්‍රබ් එක ඇත්තටම ගොඩක් හොඳයි. මේක පොඩ්ඩක් ගත්තම ඇති ක්‍රීම් එකක් වගේ. ඒ වගේම හරි සුවඳයි. ඉතින් ඔයාලට මම පෙන්නන්නම්. මේ තියෙන්නේ ස්ක්‍රබ් එක. මේ තියෙන්නේ ස්ක්‍රබ් එක. ඉතින් මේක මම පෙන්නන්නම් කොහොමද ගන්න ඕනේ කියලා. ඉතින් ඔය වගේ නළලේ කම්මුල් දෙපැත්තේ. ඉතින් ඒ වගේම නහයේ
නිකටේ. ඉතින් අපිට පුළුවන් මේක බෙල්ලේ උරහිස් මට්ටමේ ගාන්න. ඉතින් මම මේ වෙලාවේ ඔයාලට කලින් කිව්වා වගේ පෙන්නන්නේ මෝනේ ගාන එක විතරයි. ඉතින් අපි අත් දෙකට චුට්ටක් වතුර වතුර ගා ගන්න ඕනේ. ඊට පස්සේ අපි හොඳට මේ නාය දෙපැත්ත හොඳට ඇඟිලි තුඩු වලින් හොඳට මසාජ් කරන්න. ඒකත් වක්‍රාකාරව. ඉතින් මේක විනාඩි 5ක් 10ක් වගේ එක දිගට කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. මේක මේ ක්‍රීම් එකක් වගේ ඔයාලට පේනවා ඇති. මේ ක්‍රීම් එකක් වගේ පොඩ්ඩක් ගත්තම ඇති. ගොඩක් සුවඳයි. මෙන්න මේ විදිහට තමයි අපි ස්ක්‍රබ් එක කරන්න ඕනේ. මේ වගේ විනාඩි සාමාන්‍ය 10ක් 5ක් විතර එක දිගට කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අපි විනාඩි 10ක් 5ක් විතර අපි ස්ක්‍රබ් එක හොඳට මූණට මේව කරා. දැන් අපි මේක ඉවත් කරන්න. මේකත් අර කලින් කිව්වා වගේ අයිස් වතුරෙන් හරි නෝමල් ඇල් වතුරෙන් හරි මේක ඉවත් කරගන්න ඕනේ. ඔව් මම දැන් මූණ හොඳට සෝදගෙන ආවේ. ඉතින් ඔයාලට පුළුවන් ගෙදර තියෙනවා නම් දැන් මේ වෙලාවේ ස්ක්‍රබ් එක කරලා ඉවර වෙලා හොදලා ඉවත් කරලා වුණාට පස්සේ අපිට පුළුවන් මේ ස්ටීම් එකක් තියෙනවා නම් ස්ටීම් එක පාවිච්චි කරන්න විනාඩි 5ක් 10ක් විතර හොඳට ස්ටීම් කරන්න. ඊට පස්සේ පුළුවන් අපිට ටූල් එකක් භාවිතා කරලා අපිට පුළුවන් Blackheads තියෙනවා නම් අයින් කරගන්න මේ වෙලාවේ. ඔව් දැන් ඊළඟට අපි කරන්න යන්නේ මේ මඩ් පැක් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ස්වභාවික මුල් තෑනි මැටි කියලා තියෙන්නේ. ඉතින් ඒ වගේම saffron ඒ වගේම විටමින් වර්ග බොහොමයක් අඩංගු වෙලා තියෙනවා. ඉතින් මේකේ පාවිච්චි කරන්න ඕනේ අර කලින් වගේ හොඳට සොලවලා තමයි. මේක හොඳට සොලවන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේකත් ක්‍රීම් එකක් වගේ හරි සුවඳයි. ඉතින් මුලින් මේක මෙන්න මේ වගේ ඔයාලට පේනවා ඇති. දැන් ඒකත් අර අපිට ඇති තරමට අපිට ඇඟිලි වලට අරගෙන හොඳට මෙන්න මේ පෙනෙන විදියට ඉතින් මෙන්න මේ වගේ අපිට ඇති තරමට මූණට ඔයාලට ඇති තරමට මේ මඩ් පැක් එක ගාලා ඇස් වටේ ගාන්න එපා. ඇස් වලින් එහා මේ මං ගාලා තියෙන විදිය ඔයාලට හොඳට පේනවා ඇති. ඉතින් ඒ විදියට හොඳට ගාන්න සාමාන්‍යයෙන් විනාඩි 20ක් විතර මේක හොඳට වේලෙන්න තියන්න. ටිකක් අර අමුතු රසණයක් ගතියක් තියෙනවා. මේක මුලින්ම ගෑවට පස්සේ ටිකක් වෙලා යනකොට කෝල් වෙනවා. ඊට පස්සේ මේක විනාඩි 20ක් විතර තියන්න ආරින්න. ඔව් දැන් මේ ස්ක්‍රබ් එක විනාඩි 20ක් තියලා හොඳට වේලලා තියෙන්නේ. අපිට දැන් පුළුවන් මේක සාමාන්‍යයෙන් මද රස්නේ වුණ වතුරෙන් හොදලා හොඳට හොදලා ඉවත් කරගන්න. ඔව් මම දැන් මඩ් පැක් එක පාවිච්චි කරලා ඊට පස්සේ මද රස්නේ වුණ වතුරෙන් හොඳට මූණ සෝදලා ඊට පස්සේ අපිට පුළුවන් කලින් කිව්වා වගේ මේ වගේ ටවල් එකක් අරගෙන හොඳට තෙත මාට්ටු කරගන්න. ඉතින් මෙන්න මේ වගේ හොඳට තෙත මාට්ටු කරලා ඉවරනාට පස්සේ අපිට පුළුවන් Herbline එකේම තියෙනවා ටෝනර් එක. මේ තියෙන්නේ ඒක. ඉතින් මේක අපිට normal අතට දාලා පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වෙලාවේ මේ වගේ cotton පුළුවන් එකකට පොඩ්ඩක් දාලා ඇත්තටම හරිම සුවඳයි.
මෙන්න මේ විදියට තමයි මේ ටෝන් එක පාවිච්චි කරන්නේ. ඊළඟට අපි පාවිච්චි කරන්න යන්නේ Herbline එකේ moisturizer එක. ඉතින් මේක saffron අඩංගුයි. ඉතින් ඒ වගේම vitamin B3 ඒ වගේම C E අඩංගුයි. ඉතින් ගොඩාක් හොඳයි මුහුණට ගොඩාක් පෝෂණය ලබා දෙනවා. ඉතින් ගොඩාක් සුවඳයි. ඉතින් බලමු මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මේකත් අර වගේම හොඳට සොලවන්න. ඉතින් මේ වගේ හොඳට සොලවලා ඉවර වෙලා අපිට පුළුවන් මේක හරි සුවඳයි. අපිට පුළුවන් අපිට ඇති තරමට කම්බුල් දෙපැත්තට ඒ වගේම නහය නිකට කම්බුල් දෙපැත්ත නලල. ඉතින් අපිට ස්ක්‍රබ් කරා නම් මේ බෙල්ල උරහිස්සවට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊළඟට මේක හොඳට වක්‍රාකාරව මුළු මූණෙම පැතිරෙන විදියට මෙන්න මේ විදියට හොඳට විනාඩි 3ක් 4ක් විතර හොඳට මේ වගේ වක්‍රාකාරව මසාජ් කරන්න. මේකේ පොඩ්ඩක් ගත්තම ඇති, ගොඩක් ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට පේනවා ඇති දැන් මම ටිකක් වැඩිපුර අරගත්ත නිසා මේ ක්‍රීම් ගතිය ගොඩක් තියෙනවා. ඉතින් ඒක නිසා මේකෙන් චුට්ටක් ගත්තත් ඇති අපිට මේ වැඩේ කරගන්න. ඔව් මෙන්න මේ වගේ තමයි දැන් ඔයාලට පේනවා ඇති මම පාවිච්චි කරපු විදිය. ඔව් මම දැන් ෆේෂියල් එක සම්පූර්ණයෙන්ම කරලා ඉවරයි. ඉතින් ෆේෂියල් එකක් කරලා ඉවරුනහම සාමාන්‍යයෙන් ගෙදර ඉන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි දවසට. ඉතින් නැත්තම් ඇත්තටම මම පාවිච්චි කරනවා එළියට යනවා නම් මෙන්න මේක Herbline එකේ ඔයාලට පේනවා ඇති. Gluta Saffron Natural Fairness Day Cream එක. ඉතින් මේකේ sun protection තියෙනවා. මොකද සාමාන්‍යයෙන් හිරු එළියට මේ ආවරණය වෙන්න තමයි මේක භාවිතා කරන්න ඕනේ. ඉතින් ඒක නිසා මේ මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන එක තියෙන විදිය. මේකෙත් තියෙනවා. ඉතින් ඔයාලට පෙන්නන්නම් ගාලා. මේ තියෙන්නේ කහ පාටට තනිකර saffron. ඉතින් වගේ ගාලා ඔන්න ඔය විදියට තමයි ඉතින් saffron එකේ day cream එක ගෑම වලට පේන්නේ. ඉතින් ඇත්තටම හරිම සුවඳයි. ඉතින් ගන්න කෙනෙක් ඉන්නවා නම් ඉතින් මං හරහා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක මේ ෆේෂියල් කිට් එක ගොඩාක් ගෙදර ඒ කියන්නේ සැලොන් වලට යන්න ඕනේ නැහැ. ගෙදර ඉඳලා තනියම කරන්න පුළුවන්. ඉතින් ගොඩක්ම හොඳයි. මම පාවිච්චි කරන්නේ Herbline එකේ මේ ප්‍රොඩක්ට්ස් ටික. ඉතින් ඔයාලට මේවා ගැන තව වැඩි මොන හරි විස්තර දැනගන්න ඕන නම් මගේ contact number එක තියෙනවා. ඉතින් ඒ contact number එක ඔයාලට තිරේ දිස්සෙනවා. ඉතින් ඒ number එකට මට WhatsApp message එකක් හරි දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වීඩියෝ එක යටින් comment එකක් දාන්න. ඉතින් මම ඔයාලට මේ සම්පූර්ණම මේ විස්තර ගැන ඔයාලට පැහැදිලි කරලා දෙනවා. ඇත්තටම ගොඩක් හොඳයි, හරිම සුවඳයි. ඉතින් සෑහෙන්න වෙනසක් තියෙනවා මට නම්. ඉතින් ඔයාලා පාවිච්චි කරන කෙනෙක් නම් ඉතින් හරි විදියට පාවිච්චි කරන්න මම අද වීඩියෝ එකේ දැම්මේ. ඉතින් අරගන්න වෙනසක් වෙන්න බලන්න ආස කෙනෙක් ඉන්නවා නම් අරගෙන පාවිච්චි කරලම් බලන්න. ඉතින් එහෙනම් අදට මම මේ වීඩියෝ එක මෙතනින් නිම කරනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ලබන සතියේ හමු වෙන බලාපොරොත්තු වෙමින් ඔයාලට සුබ දවසක් වේවා.